ලේඩි වයිට් කොලජන් එක අරන් දැන් ඇත්තටම දවස් 3ක් වගේ හරිද? ඒ කියන්නේ බැංක් එකේ යාළුවෝ හැමෝම කියනවා සුදු වෙලා චුට්ටක් මහත් වෙලා කියලා හරිද? මට හිතා ගන්න බෑ මෙච්චර ඉක්මනට එහෙම කොහොමද උනේ කියලා. ඉතින් මේ තාම බොන්න පුළුවන් වුණෙත් හය පාරක් විතර. ඒ බීව ටිකට ඇත්තටම මගේ ලොකු වෙනසක් තියෙනවා හරිද? අනික මේ අක්කා කීවනේ අර ඒක බොන ගමන් අනිවාර්යෙන් වතුර බොන්න වැඩියෙන් කියලා. මං දැන් පැයකට එක වතුර බෝතලය ගාන බීලත් ඉවර කරනවා හරිද? ඉතින් මේ මෙච්චර ඉක්මනට ස්කින් කලර් එක වෙනස් වුණ එක ගැන මං නම් හිතා ගන්න බෑ ඇත්තටම. ඒකට වග කියන්න ඕනේ ඉතින් අක්කා තමයි. හරිද? මේ මං දන්න ඔක්කොටමත් කීවා මේකෙන් තමා මෙහෙම වුනේ. මේ අක්කගෙන් ඕඩර්ස් දාන්න කියලා මං නම්බර්ස් එක කොහොමත් මං මේ බොටල් එක ඉවර වුණ ගමන් අක්කගෙන් තව එකක් අනිවාර්යෙන් ඕඩර් කරනවා. මේ ඉතින් අපිව මෙච්චර ලස්සන කරනවට අක්කට ගොඩාක් thanks. ඒකට මගේ ලොකුම ලොකු කිස් එකක් අක්කට හම්බ වෙනවා..